අයිබෝන් කියලා පිළිගන්නවා තවත් JavaScript වීඩියෝ එකකට. අද අපි කතා කරන්න හදන්නේ JavaScript operators ගැන. JavaScript වල විතරක් නෙමෙයි අපිට ඕනම programming language එකකදී අපිට operators කියන එක භාවිතා කරන්න වෙනවා. අපි බලමු මොනවද මේ operators කියලා කියන්නේ කියලා. මේ ගැන අනිවාර්යයෙන්ම දැනගන්න ඕන. මොකද ඔයා program එකක් ලියනකොට ඕනම programming language එකකදී ඔයාට operators පාවිච්චි කරන්න වෙනවා. හරි. අපි එහෙනම් යමු වීඩියෝ එකට. මොනවද මේ ඔපරේටර්ස් කියලා කියන්නේ? ඔයා දන්නවා සාමාන්‍ය ප්‍රෝග්‍රෑම් එකක් ලියනකොට ඔයාට සමහර වෙලාවට අංක එකතු කරන්න වෙනවා. අඩු කරන්න, බෙදන්න වගේ කරන්න දේවල් කරන්න වෙනවා. එහෙම නැත්නම් ඔයාට string value දෙකක් තියෙනවා. ඒ දෙක එකට concatenate කරන්න වෙනවා. ඔන්න ඔය වගේ එක එක operations ඔයාට කරන්න වෙනවා ප්‍රෝග්‍රෑම් එකක් ඇතුලේ. උදාහරණයක් විදිහට ඔයා හිතන්න ඔයාට අංක දෙක තියෙනවා. ඒ වගේම අංක 3 තියෙනවා. මෙන්න මේ වගේ. එතකොට ඔයාට මෙන්න මේ දෙක එකට එකතු කරන්න ඕනේ. එතකොට ඔයා මොකද කරන්නේ? ඔයා දන්නවා maths වලදී අපිට මෙන්න මෙහෙම addition එක දෙන්න පුළුවන්. ඒ කියන්නේ එකතු කිරීම දෙන්න පුළුවන් අපිට මේ දෙකක් එකට එකතු කරන්න. මෙන්න මේ වෙලාවේදී ඇත්තටම අපි මෙන්න මේ කියන number 2 කියන එක සහ මෙන්න මේ number 3 කියන එක. එහෙම නැත්නම් මේ අදාළ කරන operation එකට භාජනය වෙන numbers වලට එහෙම නැත්නම් මෙන්න මේ කියන කොටස් දෙකට අපි කියන්නේ operands කියලා. එතකොට ඒ operands මොන හරි ඔපරේෂන් එකකට භාජනය කරන මෙන්න මෙතනට අපි පාවිච්චි කරන මෙන්න මේ තියෙන ස්පෙસિෆික් එකට අපි කියන්නේ ඔපරේට් එකක් කියලා. එතකොට මෙතනදී අපිට කරන්න ඕනේ මේ දෙන්න එකට එකතු කරන්න. ඒ කියන්නේ මේ දෙන්නගේ සම් එක ගන්න. උදාහරණයක් විදිහට ඔයා හිතන්න ඔයාගා වේරියබල් එකක් තියෙනවා. අපි කතා කරා කොහොමද වේරියබල් හදාගන්නේ කියලා JavaScript වල. සම් කියන වේරියබල් එක තියෙනවා. එතකොට ඔයාට සම් කියන එකට ගන්න ඕනේ 2 සහ 3 කියන එක එකට එකතු කරලා. එතකොට 2 කියන ඔපරෙන්ඩ් එකයි 3 කියන ඔපරෙන්ඩ් එකයි addition කියන ඔපරේටර් එකට යටත් කරාට පස්සේ තමයි ඔයාලට sum කියන එක එන්නේ. එතකොට sum කියන එක console එකේ ගියොත් එහෙම ඔයාලට 5යි කියන output එක මේ විදිහට බලා ගන්න පුළුවන්. එතකොට ඔයා දැනගන්න ඕන දේ තමයි අපි operators කියලා පාවිච්චි කරන්නේ මෙන්න මේ වගේ දේවල්. හැබැයි මෙතනදී අපි මෙන්න මේ වගේ calculations වලට එහෙම නැතිනම් අපි හිතමු එකතු කරන්න, අඩු කරන්න, බෙදන්න මේ වගේ ගණිතමය දේවල් වලට අපි කරන මේ පාවිච්චි කරන operators වලට අපි කියන්නේ arithmetic operators කියලා. සමහරවිට ඔයා මේවා maths වලදී ඉගෙනගෙනත් ඇති. ඒ දේවල් මම හිතන්නේ ඔයා හොඳටම දන්නවා. නමුත් අපි මේ ප්‍රෝග්‍රෑම් එක ඇතුළේ කොහොමද ඒවා පාවිච්චි කරන්න කියන දේ ගැන තමයි අපි මේ කතා කරන්නේ. හරි. ඒ වගේම මම මෙතන variable එක මම දැනට පොඩ්ඩක් වෙනස් කරගන්නම්. මොකද හේතුව මට මේ හැම එකම ගන්න ඕන හින්දා මම මෙතනට value කියලා දාගන්න. එතකොට sum කියලා තිබ්බොත් අපිට ගොඩක් වෙලාවට දෙන්නගේ sum එක ගැන කතා කරන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා දැන් මම මෙතනට value කියන එක ගහ ගන්නවා. එතකොට මට ලේසි. එතකොට ඔයාලට පේනවා 5 කියන එක මෙතනට එනවා. 5 කියන එක ගෙනා දෙන්න එකතු. ඒ වගේම අපිට මේ දෙන්නව කියන්නේ මේ දෙකෙන් අඩු කරන්න ඕන නම් මේ කියන සංඛ්‍යාව ඔයා දන්නවා අපිට අඩු කිරීම පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් subtraction අපිට මේ විදිහට apply කරන්න පුළුවන් subtraction operator එක තමයි මෙන්න මේක. එතකොට අපි මෙතන value දැන් value කියන එක ගහුවොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. දෙකෙන් 3ක් අඩු කරාට පස්සේ -1 කියන එක මෙතනට අපිට ඍණ 1යි කියන එක එනවා. එතකොට මේකත් එක operator එකක්. අනිත් operator එක තමයි අපිට තියෙන්නේ multiplication කියන එක. ඒ කියන්නේ වැඩි කිරීම. එතකොට අපිට මොන හරි නම්බර් දෙකක් එකට වැඩි කරන්න ඕන නම් අපි සාමාන්‍යයෙන් ඔයා දන්නවා ඔයා වැඩි කිරීමක් කරනකොට ඔයා මෙන්න මෙහෙම x තමයි පාවිච්චි කරන්නේ ගණන් වලදී. ඔයා කියන්නේ x කියන x එක වගේ කතරයක් තමයි පාවිච්චි කරන්නේ. නමුත් ප්‍රෝග්‍රෑමින් වලදී ඔයාට star කියන එක තමයි පාවිච්චි කරන්න ඕනේ වැඩි කිරීම කියන දේ කරන්න. එතකොට මෙන්න මේකට අපි කියන්නේ multiplication operator එක කියලා arithmetic operators යටතේ. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ value කියන එක check කරොත් ඔයාලට 2 3 6යි කියන එක එනවා. ඊට පස්සේ අනිත් එක තමයි අපි කතා කරන්න ඕනේ arithmetic operator එක division. ඒ කියන්නේ ඔයාලට සාමාන්‍ය බෙදීමක් කරන්න ඕන නම් එතකොට ඔයා දන්නවා අපිට programming language එකේදී පුළුවන් මෙන්න මේ වගේ forward slash එක පාවිච්චි කරන්න operator එකක් විදියට arithmetic operator එකක් විදියට බෙදීම එහෙම නැත්නම් division කියන එක කරන්න. එතකොට මෙතනදී වෙන්නේ මේ operand එක මේ operand එකෙන් බෙදෙනවා. එතකොට ඔයා මේ විදිහට තමයි කරන්නේ. එතකොට මෙතනදී සමහරවිට වෙන extra calculation පවා තියෙන්න පුළුවන්. කොහොම වෙතත් මේ press part එක මේ තියෙන second part එකෙන් බෙදෙන එක තමයි අපි මේක හරහා කරන්නේ. එතකොට අපි මේක output එක බැලුවොත් එහෙම අපි කරලා තියෙන 2 3ෙන් බෙදලා තියෙන. එතකොට 0.6යි කියන එක මේ විදිහට එනවා. එතකොට අපිට ඊළඟට කතා කරන්න තියෙන operator එක තමයි අපි දැන් මේ basic operators මේ විදිහට අපි කතා කරන්නේ. ඒ කියන්නේ එකතු කිරීම, අඩු කිරීම, වැඩි කිරීම සහ බෙදීම. හැබැයි ඊට අමතරව අපිට programming වලදී තවත් අපිට arithmetic operators කියන category එක යටතේ අපි කතා කරන්න පුළුවන් තව එකක් තියෙනවා. ඒ තමයි modulus කියලා කියන්නේ. අපිට පුළුවන් මෙන්න මෙහෙම percentage mark එක පාවිච්චි කරන්න. මෙන්න මේකට අපි කියන්නේ modulus operator කියලා arithmetic operator කියන category එක යටතේදී.
එතකොට මෙතනදී වෙන්නේ ඇත්තටම මෙතනදී අපි දෙන පළවෙනි ඔපරන්ඩ් එක තියෙනවානේ. පළවෙනි ඔපරන්ඩ් එක බලන්න දැන් ඊට පස්සේ මෙතන තියෙනවා දෙවෙනි ඔපරන්ඩ් එක. එතකොට පළවෙනි ඔපරන්ඩ් එක ඇතුලේ දෙවෙනි ඔපරන්ඩ් එකකින් ඒවා කීයක් තියෙනවද කියන එක එයා බලාගෙන යනවා. ඒ කියන්නේ හරියට නිකන් බෙදීමක් වගේ ඔයාලට සමහරවිට මතක තියාගන්න පුළුවන්. කොහොම වෙතත් පළවෙනි ඔපරන්ඩ් එක ඇතුලේ මෙයාගේ ඒවා කීයක් තියෙනවද? එයාට හරි විදිහට ඒක බෙදා ගන්න පුළුවන් වුණොත් අයින් කරගෙන ගිහිල්ලා ඉතුරු වෙනවද තව කීයක්ද කියන එක තමයි මෙන්න මේ මොඩියුලස් කියන එකෙන් බලන්නේ. ඒ කියන්නේ ඇත්තටම රිමේනින් එක තමයි බලන්නේ. මෙන්න මේ කියන එක. ඒ කියන්නේ පළවෙනි ඔපරන්ඩ් එකට මේ ඔපරන්ඩ් එක මේ විදිහට මොඩියුලස් එක ඇප්ලයි කරාට පස්සේ රිමේනින් එක කීයද කියන එක තමයි රිටර්න් කරන්න ඔයාලට අවුට්පුට් එක විදිහට. එතකොට මෙතනදී ඔයා දන්නවා දෙක කියන එක ඇතුලේ තුනක් නැහැ. ඒ කියන්නේ අදාළක මේක තුන කියන වටිනාකම මේකේ නැහැ. මේ තුනට වඩා මෙහා අඩුයි. එතකොට ඇත්තට මේකේ රිමේනින් වැලියු එක වෙන්නේ මෙතන මේ විදිහට 2යි කියන එක තමයි. හැබැයි ඔයා මේක 12යි වගේ එකක් ගත්තොත් එහෙම එතකොට මෙතනදී වැලියු කියන එක වෙන්නේ 0යි කියන එක. ඒකට හේතුව තමයි ඔයාට මේ මෙතනදී මෙයා කරන්නේ 12 ඇතුලේ 3 ඒවා බලාගෙන යනවා. පුළුවන් තරම් බෙදාගෙන යනවා. එතකොට ඔයා බලන්න මෙතනදී 3 වර 4 ආව ගමන්ම 12නේ. එතකොට කීයක්වත් ඉතිරි නැතුව බෙදෙනවා. ඒ කියන්නේ රිමේනින් නැහැ. මේක ඉතිරි නැතුව බෙදෙනවා නම් ඔයාට ඒ අදාළ කරන වැලියු එක මෙතනින් දෙනවා. එතකොට මොනවා යම් කිසි සංඛ්‍යාවක් ඉතුරු වෙනවා නම් ඉතුරු වෙන වැලියු එක තමයි ඔයාට මේ මොඩියුලස් එකෙන් අවුට්පුට් එක විදිහට එන්නේ. එතකොට උදාහරණයක් විදිහට ඔයා මෙතනට පාවිච්චි කරොත් එහෙම 13 වගේ කියන නම්බර් එක. එතකොට ඔයාට වැලියු එක විදිහට එන්නේ මොකද්ද? 1 කියන එක. ඒකට හේතුව තමයි 3 වරක් ඔයාට උඩරිම මේක බෙදාගෙන යන්න පුළුවන් 12 වෙන තාක්කල්. ඒ කියන්නේ 3 වරක් 4 12යි. හැබැයි එතකොට ආයේ තව එකක් ඉතුරු වෙනවා. එතකොට මේ ඉතුරු වෙන එක තමයි ඔයාට මෙහෙම අවුට්පුට් එක විදිහට එන්නේ. අන්න ඒ විදිහට ඔයා මේක මතක තියාගත්තා නම් හරි. එතකොට ඔයා මෙතෙන්ට 15 වගේ එකක් ගත්තොත් මොකද්ද උත්තරේ එන්න ඕනේ? ඔයා දන්නවා 3 වරක් 5 15යි. ඒ කියන්නේ 15 ඉතිරි නැතුව බෙදෙනවා 3. එතකොට ඔයාට වැලියු එක විදිහට ගත්තොත් එහෙම බිංදුව කියන එක එනවා. හැබැයි ඔයා මෙතෙන්ට 16 කියන එක මේ විදිහට ගත්තොත් එහෙම දැන් අවුට්පුට් එක වෙන්න ඕනේ මොකද්ද? 3 වරක් 5 15යි එකක් ඉතුරු වෙනවා. එතකොට ඔයා මේකට 17 වගේ එකක් ගත්තොත් එහෙම මොකද්ද වෙන්නේ? වැලියු එක 3 වරක් 5 15යි දෙකක් ඉතුරු වෙනවා. ඔන්න ඔය ක්‍රමයට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මොඩියුලස් කියන ඔපරේටර් එක හරහා ඔයා මොන හරි දෙයක් කරන්න හදනවා නම් ඔන්න ඔය දේ ඔයාලට කරන්න පුළුවන්. ඔයා ප්‍රෝග්‍රෑම් කරනකොට ඇත්තට මේක විශේෂයෙන් වැදගත් වෙනවා. මේදී මතක තියාගත්තා නම් හරි මොකක්ද ඇත්තට මේකෙන් වෙන්නේ කියන එක. එතකොට අනිත් ඔපරේටර් තමයි අපිට ඊළඟට කතා කරන්න තියෙන්නේ ඇරිත්මැටික් ඔපරේටර්ස් යටතේ ඉන්ක්‍රිමන්ට් කියන ඔපරේටර් එක. ඉන්ක්‍රිමන්ට් ඔපරේටර් එක අපි කරන්නේ ඇත්තටම ප්ලස් මාර්ක් දෙකක් තමයි පාවිච්චි කරන්නේ මෙන්න මේ විදිහට. එතකොට මේකට අපි කියන්නේ ඉන්ක්‍රිමන්ට් ඔපරේටර් එකක් කියලා. එතකොට මේකෙදි කරන්නේ අපේ තියෙන එක ඔපරන්ඩ් එක. එහෙම නැත්නම් නම්බර් එකක් එකකින් වැඩි කරන එක තමයි කරන්නේ. ඒ කියන්නේ එකට එකක් එකතු කරන එක තමයි කරන්නේ. ඒ කියන්නේ ඔයාගාව දෙක තියෙනවා නම් මේ ඉන්ක්‍රිමන්ට් ඔපරේටර් එකට යටත් කරොත් එහෙම ඔයාට එන අවුට්පුට් එක තමයි 3 කියන එක. උදාහරණයක් විදිහට අපි බලමු වැලියු කියන එකක් ඔයාගාව තියෙනවා. ඊට පස්සේ ඔයා කරන්නේ මොකක්ද? වැලියු කියන වේරියබල් එක ඉන්ක්‍රිමන්ට් කියන ඔපරේටර් එකට යටත් කරනවා. මෙන්න මේ විදිහට. කරලා ඉවරලා ඔයා මෙතන වැලියු කියන එක බලන්න. එතකොට ඔයාලට පේනවා 3යි කියන එක මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. දැන් මෙන්න මේක පාවිච්චි කරනකොට ඔයාට පොඩි දේවල් ටිකක් දැනගන්න ඕනේ. මොකක්ද? අපි හිතමු මෙන්න මෙහෙම. ඔයා ගාව තියෙනවා මෙතනට වදා ගන්නවා console.log එකක්. මෙතනදී ඔයා තියා ගන්නවා value කියලා log කරනවා. එතකොට ඔයාලට මෙතන එනවා 2යි කියලා. මොකද මේ value එක නවා print කරන්නේ. එතකොට 2යි කියන එක එනවා. ඊට පස්සේ ඔයා මේකම අරගෙන ඔයා මෙතනට දා ගන්නවා. එතකොට ඔයාට එනවා 3යි කියලා. එතකොට ඔයාට පේන ඇති මේ value කියන එක එකක් එකතු වෙලා තමයි ඔයාට මේ ඇවිල්ලා තියෙන්නේ. එතකොට මෙන්න මේ කියන ඉන්ක්‍රිමන්ට් කියන ඔපරේටර් එක අපිට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මෙතනදී මොකද වෙන්නේ? මෙතනදී වෙන්නේ ඔයාගේ මේ තියෙන එක්කෙනාට එකක් එකතු වෙන එක. හැබැයි සමහර ඔයාට සමහර සිනාරියෝස් තියෙන්න පුළුවන්. සමහර ගැන ලොජිකලි ඔයාට සමහර දේවල් වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ දෙයක්. අපි හිතමු උදාහරණයක් විදිහට ඔයා ගාව තව තියෙන වේරියබල් එකක් let val 2 කියලා. මෙන්න මෙහෙම එකක් තියෙනවා. එතකොට මෙන්න මේ කියන විදිහට ඔයා මේක පාවිච්චි කරොත් එහෙම ඔයාට val 2 කියන එක ඔයා මෙතන print කරලා බලනවා. එතකොට ඔයාට බලා ගන්න පුළුවන් val 2 කියන එක 3යි කියන එක මෙතනට එනවා. මෙයාගේ value එක 2යි කියන එක තියෙනවා. එතකොට val 2 තමයි අපි මේකට print කරලා දෙන්නේ. එතකොට මෙතනට ඔයාට 3යි කියන එක එනවා. එතකොට වෙලා තියෙන මොකද්ද? val කියන value කියන එකේ initial value එක අපිට දෙකක් තියෙනවා. ඊට පස්සේ ඒක මෙතනදී මෙයා කරන්නේ value කියන එකට තව එකක් එකට එකතු කරලා ඒක මෙයාට assign කරලා දෙන. එතකොට මේ වගේ value එකක් එනවා.
හැබැයි මම මේක මේ විදිහට දාන්නේ නැතුව මම මේක මෙතනින් දානවා මෙන්න මේ වගේ. දාලා මම මේ විදිහට සේව් කරොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. දැන් val2 කියන එක දෙකම තමයි පෙන්වන්නේ. එතකොට ඒකෙදි වෙන්නේ අපිට පුළුවන් මෙන්න මේ කියන එකට පාවිච්චි කරන්න. මම දැනට මේක මේ විදිහටම තියලා මම මෙතනට ගන්නවා value2 කියන එක තාම එකත් අයින් කරගන්නවා. අපි අරගෙන කතා කරමු පස්සේ. එතකොට අපිට අඩු කිරීම දෙකක් පාවිච්චි කරොත් එහෙම අපිට පුළුවන් එකකින් අඩු කරන්න අපේ දෙන value එකක්. එතකොට මෙතනදී කරන්නේ හැම වෙලේම එකක් අඩු කරන එක තමයි. එතකොට ඔයාලට සාමාන්‍යයෙන් ඔයා for loop එකක් හරි මොන හරි අපි ඉස්සරහට කතා කරමු. ඒ වගේ මොන හරි ඔයාලට numbers එකින් එකට අඩු කරගෙන යන්න ඕන නම් එතකොට ඔයාලට මෙන්න මේ විදිහට තිබුණොත් ඔයාලට පේන්නේ දැන් තියෙන්නේ දෙකෙන් එකක් අඩු වුණා. එතකොට එක වෙනවා මෙයා. ඊට පස්සේ තව එකක් අඩු වුණා. එතකොට එයා බිංදුව වෙනවා. එතකොට output එක මේක බිංදුවයි කියලා මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. එතකොට ඔන්න ඔහම තමයි වෙන්නේ. හරි. දැන් අපි බලමු මොකක්ද අර අපිට ඉස්සෙල්ලාව output එක කියලා. මෙන්න මේක. එතකොට මෙතනදී ඇත්තට වෙන්නේ මොකද්ද? ඔය මෙන්න මේ කියන incremental වල ඔයා decrement ඔයා operators apply කරනකොට ඔයාගේ මොන හරි තියෙන variable එකකට මෙතනදී ඇත්තටම වෙන්නේ මෙන්න මේ වගේ execution එකකදී එහෙම නැත්නම් මෙන්න මේ වගේ assignment එකකදී ඇත්තටම වෙන්නේ මෙන්න මේ කියන පළවෙනි මෙතන ඉන්න variable එක ඉන්නවනේ. එතකොට මෙන්න මේ variable එක ඉස්සෙල්ලා මෙන්න මෙයාට assign වෙනවා. ඊට පස්සේ තමයි මෙන්න මේ කියන operation එක නැත්නම් මෙන්න මේ කියන operator එකට අදාළ කරන විදිහට execution එක වෙන්නේ. ඒ කියන්නේ පළවෙනි පාර මෙයා ඔයා මෙතනදී implementation එකට ඔයා කරලා තියෙන let කියන variable එකක් හැදුවා. ඒකට ඔයා value කියන එක assign කරා. හැබැයි මෙතනදී ඔයා value කියන එක අපව increment කරනවා. ඒ කියන්නේ මේක execute වෙගෙන යනකොට ඔයා මතක තියාගන්න ඕන දේ තමයි ඔයාට මෙන්න මෙහෙම තියෙන මෙන්න මේ වගේ logic එකකදී assignment එක තමයි මුලින් වෙන්නේ. පස්සේ තමයි ඔයාගේ operator එක execute වෙන්නේ ඊළඟ line එක වගේ. එතකොට ඔයා මෙන්න මේ කියන variable එකට පිටිපස්සෙන් මෙන්න මේ විදිහට ඔයා incremental එක දානවා නම් නැත්නම් decrement එක දානවා නම් ඔයාට අදාළ කරන variable එකට assign වෙන්නේ increment එකක් කරන්න කලින් තියෙන value එක තමයි assign වෙන්නේ. හැබැයි ඔයාට මේ කියන ඔයාට ඇත්තටම ඕන කරන්නේ increment වෙලා නම් ඔයාට value 2 කියන එකට assign වෙන්න ඕනේ. ඔයාට පුළුවන් කලින් මෙන්න මේ විදිහට ඔයාගේ increment කියන operator එක පාවිච්චි කරන්න. එතකොට වෙන්නේ මෙයාට තියෙන එකට වඩා එකක් increment කරලා ඒන value එක මෙයාට assign වෙන එක තමයි වෙන්නේ. එතකොට ඔයාට ඔයාගේ බලාපොරොත්තු වෙන output එක මේ වගේ ගන්න පුළුවන්. එතකොට ඔයා මෙන්න මේ plus කියන එක මෙන්න මේ වගේ තැන්වලදී ඔයා පාවිච්චි කරනවා නම් ඔයාට පරිස්සම් වෙන්න ඕන දේ තමයි ඔයා ඒක පාවිච්චි කරන්නේ මේ විදිහට ඉස්සරහින්ද එහෙම නැත්නම් මේ විදිහට පිටිපස්සෙන්ද කියන මේ විදිහට ඇඩ් කරන්න කියන එක මත ඔයාගේ output එක වෙනස් වෙන්න පුළුවන්. ඒක නිසා ඒක මතක තියාගන්න. එතකොට මෙතෙන්ට ඔයා minus දැම්මත් ඔය කියන දේම තමයි වෙන්නේ. එතකොට ඔයාට මේ විදිහට දැම්මොත් කිම වෙනසක් නැහැ. එතකොට මේ විදිහට දැම්මොත් ඔයාට output එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මම හිතනවා ඔයාට මේ දේ පැහැදිලි ඇති කියලා. හරි. අපි එහෙනම් බලමු ඊළඟට අපිට කතා කරන්න තියෙන operators මොනවද කියන එක. අනිත් operators තමයි comparison operators. comparison operators අපිට ඕන වෙන්නේ අපි මොනවා හරි දෙයක් ඔයා දන්නවා දැන් ඒකේ නමින්ම ඔයාලට තේරුම් ගන්න පුළුවන් comparison operator එකක් කියලා කියන්නේ අපිට මොනවා හරි value දෙකක් compare කරලා බලන්න ඕන කරන operators තමයි අපි comparison operators කියලා කියන්නේ. උදාහරණයක් විදිහට ඔයා හිතන්න ඔයා ගාව තියෙන අංක 2 කියන එක. එතකොට අපි බලන්න ඕනේ අංක 2 කියන එක අංක 3ට සමානද කියලා. අපි හිතමු උදාහරණයක් විදිහට එහෙම අපිට කරන්න ඕනේ කියලා. එහෙම නැත්නම් ඔයාට තව simply හිතන්න පුළුවන්. ඔයා ගාව තව value කියලා variable එකක් තියෙනවා මොකද්ද? age කියලා. එතකොට age සමානයි 23යි කියලා තියෙනවා. එතකොට value කියලා තව variable එකකුත් ඔයාගේ program එකේ තියෙනවා. හැබැයි ඔයාට මේ බලන්න ඕන දේ තමයි value කියන කෙනා සමානයිද බලන්න ඕනේ age කියන කෙනාට. හරිද? එතකොට ඕක තමයි ඔයාට comparison එකක් කරලා බලන්න ඕනේ. මෙන්න මේ වගේ comparison කරන operators වලට අපි කියන්නේ comparison operators කියලා. එතකොට අපි මේ දෙන්න සමානයිද කියලා බලන එකට අපි කියන්නේ equal operator එක කියලා. equal එකක් අපි කරන්නේ JavaScript වලදී මෙන්න මේ විදිහට සමාන කිරීම දෙකක් දාලා ඔයාට සමානයිද කියන එක බලන්න පුළුවන්. එතකොට මේ වගේ දෙයක් ඔයා apply කරොත් ඔයාට මෙතනදී මෙයා පෙන්නන්නේ මේක සමානයිද කියන එක. උදාහරණයක් විදිහට මම මේකම අරගෙන console එකේ ගහනවා. එතකොට ඔයාට output එක බලා ගන්න පුළුවන්. comparison operators වලදී ඔයාලා මතක තියාගන්න ඕන දේ තමයි හැම වෙලෙම boolean value එකක් තමයි එයා return කරන්නේ. මොකද හේතුව comparison එකක් නේ කරන්නේ. එතකොට value දෙකක් අතර comparison එකක් කරන්නේ. comparison එක කරාට පස්සේ
ඒක කම්පෙයාර් වුණාද කම්පෙයාර් වුනේ නැද්ද කියන අවුට්පුට් එක තමයි ඔයාලට එළියට දෙන්නේ. එතකොට මේ කියන සිනාරියෝ එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි වැලියු සමානයි ඒජ් නෙමෙයි. ඒ දෙන්න වෙනස් මෙන්න මේ විදිහට එනවා. හැබැයි ඔයා මේක අංක 2ක වගේ කරොත් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. වැලියු සමාන ඒජ් එකට බැලුවොත් එහෙම ඔයාලට true කියන වැලියු එක මේ විදිහට රිටර්න් වෙනවා. එතකොට ඕක තමයි අපේ පළවෙනි කම්පැරිසන් ඔපරේටර් එක සමාන කිරීම දෙක. ඒක අපි equal operator එක කියලා මේකට අපි කියන්නේ. එතකොට අනිත් එක තමයි not equal කියන එක. ඒ කියන්නේ අපිට බලා ගන්න ඕනේ මේ දෙන්න සමාන නැද්ද කියන එක. එතකොට ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන් ඔපරේටර් එක තමයි මෙන්න මෙහෙම. ඒ කියන්නේ අපි මුලට පාවිච්චි කරනවා මෙයා. ඊට පස්සේ අපි දෙනවා මෙන්න මේ විදියට. එතකොට not equal ද කියලා අපි බලන්නේ මෙන්න මේ ක්‍රමයට. එතකොට අපි මෙතනදී කරලා තියෙන්නේ value එක age එකට අසමානද කියන එක තමයි බලලා තියෙන්නේ. මේකින් සිනාරියෝ එකේ මේ දෙන්න සමානයි. ඒකින්ද වාගේ output එක විදිහට false කියන එක එනවා. හැබැයි මේ දෙන්න අසමාන වුණා නම් ඔයාලට true කියලා එනවා. එතකොට අනිත් එක තමයි අපි බලා ගන්න ඕනේ. එතකොට අනිත් comparison operator එක තමයි අපි ඉගෙන ගන්න ඕන කරන්නේ greater than කියන එක. greater than කියලා කියන්නේ යම්කිසි value එකක් අනිත් value එකට වඩා වැඩිද කියලා බලන්න අපි පාවිච්චි කරන එකේ උදාහරණයක් විදිහට අපිට පුළුවන් value කියන කෙනා වැඩිද greater than ද කියලා බලනවා අපි age කියන එකට වඩා. එතකොට මේ කියන සිනාරියෝ එකේදී මම value කියන එක මෙතන 12 වගේ දා ගන්නම්. එතකොට ඔයාලට පුළුවන් value කියන කෙනා greater than ද කියලා බලනවා age එකට. මෙන්න මේ වගේ. එතකොට ඔයාලට පේන ඇති මෙතන true කියන value එක එයා return කරනවා. හේතුව තමයි value කියන කෙනා age එකට වඩා වැඩි. එතකොට මෙන්න මේ greater than operator එක අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ ක්‍රමයට. අනිත් එක තමයි less than කියන operator එක. අපිට පුළුවන් මේ විදිහටම value කියන එක අපි ගත්තොත් එහෙම අපිට less than ද කියලා පාවිච්චි කරන අපිට මෙන්න මේ ක්‍රමයට කරන්න පුළුවන්. එතකොට මේක තමයි අපේ less than කියන operator එක. එතකොට මෙන්න මේ දේවල් ඔයා අනිවාර්යෙන් මතක තියාගන්න. එතකොට මේ දේවල් මතක තියාගන්න තමයි ඔයාලට පුළුවන් කෝඩ් කරගෙන යනකොට ඔයාලට ඕන කරන logic execute කරන්න. එතකොට අනිත් දේ තමයි අපිට ඕන වෙනවා. දැන් අපි බැලුවා greater than බැලුවා less than බැලුවා. හැබැයි සමහර වෙලාවට අපිට බලන්න වෙනවා මෙයා greater than or equal ද කියලා. අන්න ඒ වගේ scenarios. එතකොට ඒ වගේ දෙයක් කරන්නේ value එක greater than or equal ද කියලා බලනවා age එකට. එතකොට මෙයා දැන් මේ කියලා කියන වෙලාවෙදී මෙයා රිටර්න් කරන්නේ true value එක. හේතුව value කියන කෙනා age එකට වඩා විශාල නිසා. එතකොට විශාල කියන condition එක ඕ සමාන කියන condition එක තමයි මෙයා බලන්නේ. එතකොට සමහර වෙලට මෙයා සමාන වුණත් ඔයාට ওই කියන output එකෙන් බලා ගන්න පුළුවන්. true කියන value එක. හැබැයි ඔයා මේක නිකම්ම greater than කියන එක apply කරොත් එහෙම false කියන එක තමයි එන්නේ. ඒකට ඔයාලට පැහැදිලි ඇතියේදී. අනිත් එක තමයි less than or equal කියන එක. less than or equal කියන එක අපි ලියන්නේ මෙන්න මේ ක්‍රමයට. මෙන්න අපි මෙන්න මේ විදිහට ගත්තා. මේ විදිහට දැන් මේ කියන්නේ less than or equal කියන එක තමයි මෙතනදී අපි කරන්නේ. එතකොට මෙතනදී මෙයා ආයි true කියන value එක return කරනවා. හේතුව මේ දෙන්නම සමාන නිසා. ඒ කියන්නේ සමාන කිරීම යටතේ එයාට condition එක true කියලා එනවා. අඩු නෙමෙයි. එතකොට මේක සමහරවිට අඩු value එකක් වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ value කියන මෙන්න මේ කියන variable එක age කියන එකට වඩා අඩු වෙන්නත් පුළුවන්. සමහරවිට සමාන වෙන්නත් පුළුවන් කියන දේ කරන් තමයි අපි less than or equal කියන operator එක මෙන්න මේ ක්‍රමයට පාවිච්චි කරන්නේ. මං හිතනවා ඔයාලට ඒ දේවල් ටික පැහැදිලි ඇති කියලා. ඒකට ඔන්න ඔය කියන comparison operators අපි පාවිච්චි කරන්නේ ගොඩක් වෙලාවට logically අපිට මොන හරි දෙයක් compare කරගන්න ඕන වුණ වෙලාවට. හරි. අනිත් operators වර්ගය තමයි logical operators කියලා කියන්නේ. logical operators වර්ග තියෙනවා තුනක් අපිට කතා කරන්න. එකක් තමයි and කියන එක. අනිත් logical operator එක තමයි or කියන එක. අනිත් operator එක තමයි not කියන එක. එතකොට මෙන්න මේ කියන operators තුන තමයි අපිට logical operators හරදී කතා කරන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට මෙතනදී වෙන්නේ මොකද්ද? ඔයා හිතන්න ඔයා ගාව තියෙන මොකක් හරි JavaScript වලදී ඇත්තට මේක පොඩ්ඩක් අමුතු විදිහට තමයි වැඩ කරනවා. ඔයා දන්නවා JavaScript වලදී අපි කතා කරා dynamic type තමයි JavaScript වල තියෙන්නේ. ඒ කියන්නේ data type ගැන අපි කතා කරා කලින්. එතකොට අපි මොන හරි variable එකක් හදනවා නම් ඒකේ dynamic data type එක තමයි assign කරගන්නේ. උදාහරණයක් විදිහට මෙතනදී අපි let value සමාන 2යි කියලා දුන්නාට පස්සේ value කියන එක integer එකක්ද මොකක්ද number එකක්ද කියන එක අපි දෙන්නේ නැහැ. එතකොට එයා by default එයා දන්නවා මේ විදිහට දුන්න ගම ඇත්තටම මේකට assign වෙන value එක අනුව එයා දන්නවා මෙයාගේ data type එක මොකක්ද කියන එක. JavaScript වලදී අපි ඇත්තටම මෙන්න මේ කියන logical operators දානකොට අපි දැනගන්න ඕන දෙයක් තමයි අපිට boolean value අපි compare කරනවා නම් අපිට අපි බලාපොරොත්තු වෙන output එක හරි විදිහට එනවා. අපි උදාහරණයක් විදිහට ගමු. මෙන්න මෙහෙම true කියලා value එකක් තියෙනවා. ඔයා එක and කියන condition logically ඔයා compare කරලා බලන්න හදනවා නම් false කියන එකත් එක්ක ඔයාගේ උත්තරේ එනවාට false කියලා.
එතකොට true එක and false කියලා දැම්මොත් එහෙම ඔයාලට false කියලා එනවා. එතකොට මෙන්න මේ and කියන ඔපරේටර් එකෙන් කරන්නේ වෙන්නේ ඇත්තටම මේ තියෙන ඔපරන්ඩ්ස් වල දෙකම 0 නොවෙන්න ඕන. දෙකම හරියටම true value එකක් වෙනවා නම් තමයි output එක true වෙන්නේ. හැබැයි එකක් හරි false වෙනවා නම් මේක false වෙනවා. එතකොට මෙතන සමහරවිට true වෙලා තියෙන්න පුළුවන්. හැබැයි මේක false වෙලා තියෙන්න පුළුවන්. මෙන්න මේ වගේ. එතකොට ඒ වෙලාවට තවඩ false කියලා තමයි එන්නේ. ඒ කියන්නේ මේකෙන් එකක්වත් false වෙන්න බෑ. දෙකම true වෙන්න ඕනේ true වෙන්න නම්. එතකොට ඔන්න ඔය කියන එකට තමයි අපි and එක පාවිච්චි කරන්නේ. හැබැයි මම මෙතනදී කිව්වේ මේ boolean values වලදී අපිට expected behavior එක මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. හැබැයි සමහර තැන් තියෙනවා අපිට මෙන්න මේ වගේ boolean value එකක් output එක විදිහට බලා ගන්න බෑ. උදාහරණයක් විදිහට හිතන්න මෙතනදී අරන් තියෙන value සහ age කියන එක දෙන්නම number variable විදිහට තමයි හදාගෙන තියෙන්නේ. එතකොට ඔයා හිතන්න ඔයාගේ value කියන එක තියෙනවා nn mark එක දාලා ඔයා age කියන එක දානවා. ඒ කියන්නේ ඔයා දැන් මෙතනදී කරේ value and age කියන එක තමයි ඔයා logically බලන්න හදන්නේ මොකද්ද output එක කියන එක. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙතනදී යා return කරන්නේ 2 කියන එක. දැන් මෙතනදී value කියන එක මම මෙතනට දානවා 12 ඊට පස්සේ මෙතෙන්ට දාන 24 කියලා වෙනසම නම්බර් දෙකක්. ඒකට වඩා තේරුම් ගන්න පුළුවන් වෙන්න. ඒතර මෙන්න මෙතනදී වඩා බලා ගන්න පුළුවන් වෙයි value කියන එකට and එක දැම්මොත් එහෙම JavaScript වලදී දාලා ඉවරලා age කියන එක මේ විදිහට ඔයා පාවිච්චි කරොත් ඔයාට මෙන්න මේ අවසාන කියන කෙනාගේ output එක තමයි ඔයාට මෙන්න මෙහෙම පෙන්නන්නේ. එතකොට ඔයා මෙන්න මෙහෙම හිතන්න. ඔයා ගාව තියෙන 12යි කියන එක ඊට පස්සේ ඔයා and එක දානවා 34යි කියන එක දැම්මොත් ඔයාට output එක වෙන්නේ 34යි. ඔයා මේකට 23 දැම්මොත් 23යි. හැබැයි ඔයා මෙන්න මේ කියන එකේ value එක 11 කරත් 23 තමයි. එතකොට මෙන්න මේ කියන කෙනාගේ value එක 10 කරත් ඔයාට 23 තමයි එන්නේ. එතකොට ඔයාට පේනවා ඇති මෙතනදී මෙයා කරන්නේ අපි දැන් මුලින් කතා කරගත්තා වගේ and කියන ඔපරේටර් එකේදී මොකද්ද කරන්නේ? non zeroද කියලා බලන එක මේ දෙන්නා. හරිද? එතකොට non zero වෙනවා නම් මේ වගේ number compare එකක් මේ වගේ numbers ඔයා apply කරනවා නම් මේ වගේ logical operator එකකට එයා කරන්නේ මෙන්න මේ අවසාන output එක එළියට දෙන එක. හොඳද? එතකොට අපි දැනගන්න ඕන දේ තමයි අපි boolean values පාවිච්චි කරොත් එහෙම මෙතනදී මෙයාට trueද මෙයාට falseද කියන එක දෙන්න මාරු කරත් අපිට true false කියන එක logically apply වෙලා ගන්නට output එක විදිහට එනවා. හැබැයි මෙතනදී අපි non zero values පාවිච්චි කරොත් මේ වගේ 10 23 වගේ මොකක් හරි numbers එකෙන් පාවිච්චි කරොත් ඒ දෙන්න compare කරලා එයාට ඒ දෙන්නව අඳුර ගන්න පුළුවන් වෙන්නේ non zero values ඉදින්නේ මේ කියන අවස්ථාවේදී. එතකොට එයා output එක විදිහට දෙන්නේ අපේ අවසාන ඔපරෙන්ඩ් එක තමයි output එකක් විදිහට දෙන්නේ. හැබැයි ඔයා මෙතන බිඳුව කියන එකත් එක්ක ඔයා logically මෙන්න මෙහෙම and operation එක ඔපරේට් එක ඔයා දැම්මොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි උත්තරේ බිඳුවයි කියලා එනවා. ඒ වගේම තමයි ඔයා මෙතනට 10 කියලා දාලා ඔයා මෙතනට බිඳුවයි කියලා දැම්මොත් එහෙම ඒත් උත්තරේ බිඳුවයි කියලා එනවා. මෙතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි non zero value comparison එකක් තමයි මෙයා කරන්නේ. හැබැයි මේ දේවල් දෙක දෙන්නම 0 නෙමෙයි නම් එයා output එක විදිහට දෙන්නේ අවසාන එක. හැබැයි JavaScript වලදී අපි if condition වගේ දේවල් පාවිච්චි කරනකොට මෙන්න මේ කියන අපිට මේක මේ විදිහට apply කරන්න පුළුවන්. ඇත්තට මෙතනදී වෙන්නේ මොකක්ද? මම මෙන්න මෙහෙම දෙයක් වාට කරලා පෙන්නන්නම්. අපි if ගැන කතා කරමු ඉදිරියට. if කියන එකෙන් කරන්නේ ඇත්තටම මොන හරි value දෙකක් අපි දෙන logical operation එකට යටත් කරාට පස්සේ ඒක true වෙනවද false වෙනවද කියන එක යටතේ තමයි යා වැඩ කරන්නේ. එතකොට අපිට else කියන එක ගන්න පුළුවන් ඒකේ not කියන එකට. ඒ කියන්නේ if කියන එකෙන් කරන්නේ මොන හරි අපි මෙතෙන්ට දෙනවා කියලා හිතන්නකො value කියන එක දැන් අපි කතා කරා and කියන logical operator එකට යටත් කරනවා age කියන එකත් එක්ක දාලා. එතකොට මෙන්න if කියන condition එකෙන් බලන්නේ මේ if කියන එකට අපි මුලින් දුන්නොත් එහෙම යා කරන්නේ පළවෙනි මෙන්න මේ දෙන අපි මේ දීලා තියෙන condition එක true වෙනවා නම් එයා මේ block එක ඇතුළට එනවා. හැබැයි මේ condition එක false වෙනවා නම් එයා මේ else block එක ඇතුළට එනවා. ඒක තමයි සාමාන්‍ය output එක if සහ else වල අපි ඒක ගැන කතා කරමු ඉස්සරහට. එතකොට console.log එක මම මෙතෙන්ට දාගන්නවා. මම මෙතෙන්ට දාගන්නවා okay කියලා. ඒ වගේම මම මේක අරගෙන මම මෙතෙන්ට මෙතෙන්ට මම දාගන්නවා no කියලා. මෙන්න මේ වගේ. හරිද? එතකොට මට බලා ගන්න පුළුවන් වෙයි මට output එකේ වෙන්නේ okay කියලා. no කියලා නෙමෙයි එන්නේ. එතකොට okay කියලා එන්න හේතුව මොකද්ද? මෙතන තියෙන value දෙකක්. value දෙක ඔය and කියන operation එකට යටත් කරාට පස්සේ මෙහෙම number දෙකක් තියෙන්නේ. operation එකට යටත් කරාට පස්සේ ඔයාට පේන්නේ නැති මේ දෙකේ output එක විදිහට ආවේ හැම වෙලේම මෙයානේ. මොකද මෙයා non zero value එකක්. මෙයා බිඳුව නෙමෙයි.
එතකොට ඒක නිසා මේ වැලියු එක තමයි output එක විදිහට අපිට එළියට ආවේ. හැබැයි මෙන්න මේ කියන සම්පූර්ණ condition එක යටතේ if condition එක JavaScript වල වැඩ කරන්නේ මේකත් non zero value එකක්ද කියලා තමයි බලන්නේ මෙන්න මේ block එකේ output එක. ඒ කියන්නේ value එක සහ and එක යටත් කරලා තියෙන age එකත් එක්ක තියෙන සම්පූර්ණ එකේ output එක non zero value එකක්ද කියලා තමයි බලන්නේ if condition එක යටතේ. හැබැයි ඔයාලට මෙන්න මේ වගේ දේවල් Java එහෙම නැත්නම් මේ වගේ සම්බන්ධ type safe language වලදී ඔයාලට මෙහෙම apply කරන්න බෑ. number දෙකක් and වගේ operation එකකට යටත් කරන්න බෑ. මේවා boolean value වෙන්නම ඕනවට මේ වගේ දේවල් කරන්න නම්. නමුත් JavaScript වලදී එහෙම එකක් නැහැ. ඔයා විශේෂයෙන්ම දැනගන්න ඕන දේවල් තමයි මේ conditions සහ මේ වගේ operators කොහොමද හරියටම වැඩ කරන්නේ කියන එක. ඒක දැනගත්තේ නැත්නම් ඔයාට ගොඩක් වෙලාවට ඔයා හිතන්නේ නැති විදියට ඔයාගේ logic වරදින්න පුළුවන්. ඒතකොට මෙතනදී ඔයාට පේනවා ඇති මෙතනදී ඔයා number දෙකක් මේ විදියට logical operation එකකට and එකට යටත් කරත් ඔයාට මේ වගේ output එකක් එනවා. ඒ දෙන්න මේ දෙන්නගේ හැබැයි ඇත්තටම output එක වෙන්නේ true or false value එකක් නෙමෙයි number 24 කියන එක තමයි output එක විදියට තියෙන්නේ. ඒක true the false කියන එක නැහැ. නමුත් මේ කියන if condition එකෙන් දැන් බලලා තියෙන්නේ මේ දෙන්නගේ output එක 0 වෙන්නේ නැද්ද කියන එක. හැබැයි බැරි වෙලා හරි මෙයාගේ value මොකක් හරි එකක් 0 වුණොත් එහෙම ඔයාලට no කියන උත්තරේ තමයි එන්නේ. මොකද හේතුව මෙන්න මේ දෙන්නගේ and operation එකට මේ දෙන්න යටත් කරාට පස්සේ ඒ දෙන්නගේ output එක වෙන්නේ 0 කියන එක නිසා ඔයාලට මෙයා සක්සස් වෙන්නේ නැහැ. ඒක නිසා මෙයාගේ ඇතුළට ඉන්නේ නැහැ. ඔයාව else එකට තමයි ඔයාව අරන් යන්නේ. මම හිතනවා ඒක පැහැදිලි ඇති කියලා. මට විශේෂයෙන් මේ දේ කියන්න ඕන වුණේ අපි සාමාන්‍යයෙන් මේ logical operators apply කරනකොට boolean values වලට තමයි ගොඩක් වෙලාවට apply කරන්නේ. JavaScript වලදී හැබැයි ඔයාට මෙන්න මේ වගේ කියන scenarios වලදී පවා ඔයාට මේ දේ apply කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයා හිතන්න ඔයා ගාව මෙතන තියෙන string එකක් කියලා. එතකොට එහෙම තිබ්බත් ඔයා හිතන්නේ මෙතන රන්දික කියලා මොකක් හරි value එකක් මම දාගන්න තියෙනවා කියලා. එතකොට ඒත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මේක okay කියලා එන්නේ. මොකද හේතුව මේකේ output එක ගත්තොත් එහෙම මෙන්න මේ විදිහට ඔයාට 24 කියන එක තමයි එන්නේ. මොකද හේතුව මේකත් string type එකේ non zero value එකක් නිසා. හැබැයි ඔයා මෙන්න මේ කියන කෙනාටත් අපි හිතමු උදාහරණයක් විදිහට දෙනවා ප්‍රසාද් කියලා. එතකොට මේ විදිහට ගත්තොත් එහෙම ඔයාට output එක බලා ගන්න පුළුවන් වෙයි ප්‍රසාද් කියලා හේතුව අවසානට තියෙන මෙයා නිසා. එතකොට ඔයා මෙතනට මොකක් හරි වෙන integer value එකක් දුන්නත් ඔයාට බලා ගන්න පුළුවන් වෙයි output එක වෙන්නේ ප්‍රසාද් කියන එක. මොකද value කියන එක non zero value එකක් නිසා. ඔයා මෙතනට බිංදුව දුන්නොත් එහෙම ඔයාට බලා ගන්න පුළුවන් වෙයි output එක බිංදුව විදියට. එතකොට ඔන්න ඕක තමයි සාමාන්‍ය behavior එක JavaScript වල මේ කියන operators එක වැඩ කරනකොට විශේෂයෙන් logical operators. ඒකින්ද මේක අනිවාර්යෙන් මතක තියාගන්න. JavaScript වලදී ගොඩක් වෙලාවට වර්ධින්න පුළුවන් තැන් තමයි මෙන්න මේ වගේ දේවල්. හරි අපි එහෙනම් කතා කරමු ඊළඟ operator ගැන logical operator ගැන. ඒක තමයි O කියන logical operator එක. එතකොට O කියන logical operator එක අපි දාන්නේ මෙන්න මේ විදිහට. එතකොට මෙතනදී මෙයා බලන්නේ මෙයා හෝ මෙයා 0 වෙන්නේ නැද්ද කියන එක. දැන් ඉස්සෙල්ලා බැලුවේ කවුරු හරි දෙන්නගෙන් එක්කෙනෙක් හරි බිංදුව වෙනවා නම් එයා false. හැබැයි දෙන්නම true වෙනවා නම් true. ඒක තමයි එයාගේ කලින් කෙනාගේ condition එකේ and කියන එකේදී. එතකොට කවුරු හරි එක්කෙනෙක් බිංදුව වෙච්ච ගමන් එයා බිංදුව වෙනවා. හැබැයි මෙතනදී මෙයා බලන්නේ මෙයා හෝ කියන්නේ පළවෙනි කෙනා හෝ දෙවෙනි කෙනා කවුරු හරි එක්කෙනෙක් true වෙනවා නම් output එක true විදිහට දෙන එක තමයි O කියන එකෙන් වෙන්නේ. හරිද? මම හිතන්නේ ඔයාලා maths වලදී මේ දේවල් ඉගෙනගෙන තියෙනවා. නමුත් මෙතනදී ඔයාලට JavaScript එක පාවිච්චි කරන විදිය කොහොමද කියන ගැන අදහසක් ගත්තා නම් හරි. හරි දැන් මෙතනදිත් වෙන්නේ මම මෙන්න මේ විදිහට කරනවා කියලා හිතන්න. මේ වගේ දෙකක් තියෙනවා කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මම මේකේම if condition එක ගන්න නැතුව මම ඉස්සෙල්ලා මේක ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් වෙයි value. O age කියන එක දැම්මට පස්සේ ඔයාලට output එක 12යි කියන එක එනවා. දැන් value කියන එක මෙතනදී බිංදුව. නමුත් and එක වගේ නෙමෙයි O එකේදී age එක at least බිංදුවට වැඩි කියන්නේ non zero value එකක් හින්දා يعني බිංදුව නොවන value එකක් හින්දා ඔයාට output එක මේ විදිහට දුන්නා. එතකොට ඔයා මේ විදිහට save කරගත්තොත් එහෙම ඔයා මෙතනදී තාය අර දෙන්න බැලුවොත් ඔයාට 10 කියන එක එනවා value එක විදිහට. මෙතනදී වෙන්නේ මොකද්ද? O කියන එක ඔයා බලනකොට වෙන්නේ බලනවා ඉස්සෙල්ලා මෙන්න මේ කවුරු හරි කියන්නේ දැන් ඉස්සෙල්ලාම බලනවා මෙයා true එකක් වෙනවද non zero value එකක් වෙනවද කියලා. වෙනවා නම් immediately එයා ඊළඟ comparison එකට යන්නේ නැහැ O එකෙන් පස්සේ තියෙන. හේතුව තමයි එයාට මේක බලලා වැඩක් නැහැ. මොකද හේතුව අනිවාර්යයෙන්ම මෙයා non zero නම් මෙයා O condition එකක් යටතේ යටත් කරනවා නම් එතකොට output එක අනිවාර්යයෙන් මෙයා බිංදුවට වඩා වැඩි නම් මෙයානේ out එක වෙන්න ඕනේ.
ඒක නිසා මෙයා මේක බැලුවට පස්සේ මෙයා non zero නම් එතනින් එහාට මෙයා බල ඉන්නේ නැහැ. ඒක නිසා ඔයාලට output එක එන්නේ 10යි කියලා. දැන් මේ වෙලාවේදී 10 තමයි එන්නේ. හැබැයි AND operation එකකදී මෙයා බිංදුව වෙන්න පුළුවන්. ඒක නිසා මෙයා බිංදුව වුණත් එක වුණත් අනිත් කෙනා කියන්නේ කවුද කියන එක බලන්න වෙනවා එයාට. එයාගේ අවසාන output එක ගන්න. හැබැයි O කියන condition එකටදී එයාට මෙයා අනිවාර්යෙන් බැරි වෙලා හරි බිංදුවට වඩා වැඩි වෙලා වෙච්ච ගමන් එයාට මෙයාට යන්න ඕනේ නැහැ. හැබැයි ඔයා හිතන්න මේ වැලියු කියන කෙනා බිංදුව වුණොත් එහෙම දැන් අපිට output එක එන්නේ 12යි කියලා. ඒකට හේතුව තමයි මෙයා බිංදුව වෙනවා. ඒක නිසා මෙයාට බලන්න වෙනවා ඒකට එහා පැත්තේ ඉන්න කෙනත් මොකද වෙන්නේ කියලා. එතකොට එයත් බලනවා මොකද වෙලා තියෙන්නේ කියලා. එතකොට මේ වෙලාවේදී එයා බිංදුවට වඩා වැඩි. ඒ කියන්නේ බිංදුව නොවන වැලියු එකක් තියෙන්නේ. ඒක නිසා එයා මෙයාගේ වැලියු එක තමයි වට output එක විදිහට return කරන්නේ. කොහොම විදිහත් මේ logic එක මේකේ තියෙන විදිහට මෙයා true කියන වැලියු එක තමයි එන්නේ. එහෙම නැත්නම් non-zero වැලියු එකක් එන්නේ මේක output එක විදිහට 12. එතකොට මෙයා okay කියන එකට එනවා. එතකොට මෙතනට බැරිලා හරි මෙතනටත් බිංදුව කියන එක දුන්නොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි no කියන output එක අපිට අරකින් එනවා. ඒ වගේම අපි මේක බලනකොට මේක අපිට output එක බිංදුව විදිහට එනවා. හේතුව මෙයා සහ මෙයාත් බිංදුව නිසා output එකත් බිංදුව වෙනවා. දෙන්නම zero values තමයි තියෙන්නේ. එතකොට ඔයාලට output එක බිංදුව වෙනවා. එතකොට මෙන්න මේ කියන සම්පූර්ණයේ output එක වෙන්නේ බිංදුව. ඒක නිසා අපිට මෙයාව බලා ගන්න බෑ. අපිට output එක විදිහට මේ කියන කෙනා තමයි වෙන්නේ. මම හිතනවා ඔයාලට ඒකත් පැහැදිලි ඇති කියලා. එතකොට අපිට අනිත් ඔපරේටර් එක තමයි logical operator තමයි කතා කරන්න තියෙන්නේ. not කියන operator එක. not කියන එකේදී කරන්නේ ඔයා මොනවා හරි logically ඔයා logic එකක් ඔයා මොනවා හරි දෙයක් කරාට පස්සේ එන output එකට not කියන operation එක යටත් කරනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඔයා හිතන්න ඔයා ගාව තියෙන true කියන output එකක් දෙන මොකක් හරි value එකක්. එතකොට output එක කොහොමද true? හැබැයි ඔයා true කියන එක not කරොත් එහෙම ඔයාට වෙන්නේ false කියන එක. හැබැයි ඔයා false කියන value එකක් ගත්තොත් එහෙම මේක false විදිහට තියෙන. හැබැයි false එක ඔයා not කරොත් එහෙම ඔයාට වෙන්නේ true කියලා. ඒ කියන්නේ මොනවා හරි ඔයා දෙන යටත් කරන condition එක output එකේ not value එක ගන්න එක තමයි ඔයා not එකෙන් කරන්නේ. එතකොට not කියන එක ඔයා යටත් පාවිච්චි කරන්නේ මෙන්න මේ වගේ. එතකොට ඔයාට මේ කියන දේ ඔයාට පාවිච්චි කරන්න බෑ මෙතනදී මෙන්න මෙහෙ කියන විදිහට. මොකද ඒක වැලිඩ් නැහැ. මොකද output එක තමයි යා not එක කියන එක බලන්නේ. එතකොට ඔයා මෙන්න මේ විදිහට බැලුවොත් එහෙනම් ඔයාට බලා ගන්න පුළුවන් වෙයි. දැන් value කියන එක බිංදුව. හැබැයි බිංදුව කියලා කියන්නේ logically false කියන එක. එතකොට false කියන එකේ not එක ඔයා යටත් කරොත් එහෙම ඔයාට මේ condition එක fulfill වෙනවා. එතකොට අවසානයේ මේක output එක විදිහට ඔයාට එන්නේ true කියන value එක. හේතුව තමයි 0 කියන එකේ not එක true වෙන නිසා. එතකොට ඔයාට මේක මොකක් හරි වෙන value එකක් වා දීලා තිබ්බොත් එහෙම ඔයාට no කියන එක එනවා. හේතුව තමයි මෙයාගේ දැන් original value එක වෙන්නේ මොකද්ද? true value එකක්. එතකොට එයාගේ not එක වෙන්නේ false එකක්. හැබැයි එතකොට සම්පූර්ණ මේ condition එක false වෙනවා. false වෙනවා කියලා කියන්නේ if condition එක යටතේදී මෙයාට යන්න බෑ. මෙයාට තමයි එයා එන්නේ. එතකොට output එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. එතකොට ඔන්න ඔය විදිහට තමයි logical operators අපි ඉගෙන ගන්නේ. එතකොට ඔයා මතක තියාගන්න ඕන දේවල් ටික තමයි මේ තියෙන AND එක, OR එක සහ NOT එක කොහොමද JavaScript වල වැඩ කරන්නේ කියන එක. මම හිතනවා ඔයාලට මේක හොඳට පැහැදිලි වෙන්නේ නැති කියලා. ඔයාලට මොනවා හරි ගැටලු තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ comment section එකේ හෝ අපේ WhatsApp group එකේ දාන්න. අපි මීට අමතරව advanced විදියට තියෙන මොනවා හරි samples වගේ දේවල් ටිකක් අරගෙන ඔයාලට explain කරන්න බලන්නම්. ඔයාලට තාමත් මේ දේ පැහැදිලි නැත්තම් මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා. මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් අපෙන් අහන්න. හරි. ඒ වගේම තමයි අපිට තවත් ඉගෙන ගන්න තියෙනවා තවත් operators කීපයක්. එක operator එකක් තමයි assignment operator එකක් කියලා කියන්නේ. එතකොට assignment operators කියලා කියන්නේ අපිට මෙන්න මේ වගේ මොනවා හරි දෙයක් තියෙනවා නම් ඒ මෙන්න මේ වගේ value එකක් තියෙනවා නම් ඒක තවත් එකකට මෙහෙම assign කරන්න පාවිච්චි කරනවා. අපි මෙන්න මේ කියන equal එහෙම නැත්නම් සමාන කිරීම අපි පාවිච්චි කරනවා. අපි මේකටත් කියන්නේ operator එකක්. හැබැයි මේක අපි මෙතන නම් කරන්නේ assignment operator කියලා. උදාහරණයක් විදිහට ඔයාලට හදා ගන්න පුළුවන් තවත් variable එකක් අපි හිතමු උදාහරණයක් විදිහට test කියලා. එතකොට එයාට අපිට assign කරන්න පුළුවන් age කියන value එක මෙන්න මේ වගේ. එතකොට මෙතනදී test කියන කෙනාගේ output එක වෙන්නේ බිංදුව. මොකද්ද මේ age කියන එකේ output එක මෙන්න මේ විදිහට. එතකොට මෙතන test කියන එක ගත්තොත් එහෙනම් ඔයාලට 10 කියන එක. එතකොට අපි මෙතනදී කරලා තියෙන්නේ test කියන කෙනාට assign කරනවා age කියන එක. එතකොට මෙතනදී අපි මේ කරන්නේ
කම්පැරිසන් එකක් ඔය කියන්නේ කම්පැරිසන් ඔපරේටර් එකක්වත් ලොජිකල් ඔපරේටර් එකක්වත් නෙමෙයි මේක අසයින්මන්ට් ඔපරේටර් එකක්. එතනදී අපි කරන්නේ අදාළ කරන මොන හරි මෙන්න මේ මෙතන තියෙන කෙනෙක්ට අපි මෙන්න මේ කියන කෙනාව අසයින් කරන එක තමයි කරන්නේ. එතකොට හැම වෙලෙම මේ පැත්තේ ඉන්න කෙනා තමයි මෙයාට අසයින් වෙන්නේ. එතකොට උදාහරණයක් විදිහට අපිට ඕන නම් ආයේ වැලියු කියන කෙනාට ආයේ ටෙස්ට් කියන එක උනත් අපිට මේ විදිහට අසයින් කරන්න පුළුවන්. එතකොට දැන් අපි වැලියු කියන කෙනාගේ අවුට්පුට් එක බැලුවොත් ඔයාලට 10යි කියන එක පේනවා. කොහොමත් මේක 10 ගෙන් සමන් මේක පොඩ්ඩක් වෙනස් කරන්න. එතකොට වැලියු එක මෙන්න බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි 10 කියන එක එනවා. හේතුව තමයි ඒජ් කියන කෙනා මෙයාට සයින් වෙලා ටෙස්ට් කියන කෙනා ආයේ මෙයාට සයින් වෙනවා. එතකොට මෙයාගේ අවසාන වැලියු එක වෙන්නේ ඒජ් කි වැලියු එක. එතකොට ඔයා මෙන්න මේ කියන එක මතක තියාගන්න අසයින්මන්ට් ඔපරේටර් එකක් විදියට. අනිත් එක තමයි අපි දැනගන්න ඕන අනිත් ඔපරේටර් එක කන්ඩිෂනල් ඔපරේටර් එකක්. එහෙම නැත්නම් අපිට මේක කියන්න පුළුවන් ගොඩක් වෙලාවට ඔයා අහලා ඇති ටර්නරි ඔපරේටර් කියන එක. ටර්නරි ඔපරේෂන් එකක් එහෙම නැත්නම් අපි මොනවා හරි ටර්නරි ඔපරේටර් එක යටත් කරන්නේ මෙන්න මෙහෙම ක්වෙස්චන් මාක් එකත් එක්ක කෝලන් එක තමයි අපි පාවිච්චි කරන්නේ ටර්නරි ඔපරේෂන් එකක් කරන්න. එතකොට මෙතනදී ඇත්තට වෙන්නේ ඔයා මොනවා හරි මෙතන පාවිච්චි කරන වැලියු එකක් අපි හිතමු true කියලා. ඒක අපි මෙන්න මේ ක්වෙස්චන් මාක් එක දාලා බලනවා මෙන්න මේ කියන ෆස්ට් පාර්ට් එකේ true වෙනවද කියන එක. ඒක true වෙනවා නම් අදාළ කරන අවුට්පුට් එක විදියට ගන්න මෙන්න මෙතන තියෙන කෙනා. හරිද? අපි හිතමු මෙයා x කියලා. එතකොට එයා false වෙනවා නම් ඔයාට පුළුවන් c කියන අවුට්පුට් එක විදියට දෙන්න. එතකොට මෙතනදී වෙන්නේ ඔයා මෙන්න මේ කියන තැනට ලොජිකල් ඔපරේෂන් එකක් ඔයා දෙනවා නම් අන්නේ කියන අදාළ කරන ඔපරේෂන් එකේ අවුට්පුට් එක true ද false ද කියන එක යටතේ true වෙනවා නම් මෙන්න මේ section එක execute වෙනවා අවුට්පුට් එක විදියට දෙනවා. false වෙනවා නම් මෙන්න මේ output එක විදිහට දෙනවා. එතකොට මෙන්න මේ කියන එකේදී මම ගන්න මෙතන තවත් variable එකක්. මම ගන්නවා sample කියලා මොකක් හරි variable එක. මේ විදිහට. එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන sample කියන එක ගැහුවොත් එහෙම ඔයාලට x කියන එක එන්නේ. හේතුව තමයි ඔයා මෙතන logic එක දීලා තියෙන විදිහට මෙන්න මෙයා true. එතකොට මෙයා false කියන එකක් දුන්නොත් එහෙම ඔයාලට sample කියන එක output එක වෙන්නේ C. ඔයාලට පේනවා ඇති එතකොට කොහොමද එයා වැඩ කරන්නේ කියලා. එතකොට අර අපි කලින් කරා වගේ මෙතන comparison එකක් වගේ කරන දෙයක් කරනවා නම් ඒකත් ඔයාලට කරන්න පුළුවන් කොහොමද? value කියන එක ඔයා logical operator එකට යටත් කරනවා. කරලා ඔයා age කියන එකත් එක්ක බලනවා. එතකොට මෙතනදී මේ දෙන්නම non zero. ඒකින්ද මේ අදාළ කරන කෙනාගේ output එක non zero. ඒ කියන්නේ අපිට valid එකක් එන්නේ බිඳුව නොවන එකක් එන්නේ. ඒ කියන්නේ ඒක true. ඒකින්ද output එක වෙන්න ඕනේ මොකද්ද? x කියන එක. එතකොට අපි බලමු sample කියන එකේ output එක x ගැටලුවක් නැහැ. හැබැයි මෙතනින් කවුරු හරි මේ බිඳුව වුණොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි sample කියන එක නා c කියලා එනවා. මොකද හේතුව මෙයාගේ සම්පූර්ණ output එක බිඳුව වෙන නිසා. හරි මෙන්න මේ කියන ඔපරේටර් ගැන තමයි ඔයා විශේෂයෙන්ම දැනගන්න ඕනේ. JavaScript වලදී අපි කතා කරා ගොඩක් වෙලාවට මේ කට්ටියන්ගේ එක එක විදිහේ behaviors තියෙනවා. නමුත් ඔයා ඒ දේවල් හරියට මතක තියාගත්තොත් එහෙම මම හිතනවා ඔයාලට හරිය විදිහට JavaScript code කරන්න පුළුවන්. විශේෂයෙන්ම මතක තියාගන්න යාළගේ හැසිරීම කොහොමද කියලා JavaScript code එකක් ඇතුලේ. මොකද dynamic type තියෙන හින්දා JavaScript වල විශේෂයෙන්ම variable වලට එතකොට ඔයාට ගොඩක් වෙලාවට මේ වගේ logical මොන හරි ඔයා මොන හරි දේවල් execute කරන්න යනවා නම් හරි වගේ implementation එකේ comparison හරි වගේ කරන දේවල් මොන හරි තියෙනවා නම් ඔයාට විශේෂයෙන්ම එයාලගේ හැසිරීම ගැන විශේෂයෙන් දැනගන්න ඕන JavaScript වල. එතකොට තමයි ඔයාට හරිම output එක ගන්න පුළුවන් වෙන්නේ. නැත්තම් ගොඩක් වෙලාවට පැටලෙන්න පුළුවන්. ඒක නිසා ඔයා හරියටම තේරුම් ගන්න කොහොමද මේ JavaScript වැඩ කරන්නේ කියලා. ඒක තේරුම් ගත්තට පස්සේ ඔයාට හරි විදියට එකපාරින්ම කෝඩ් එක ලියාගෙන යන්න පුළුවන්. මම හිතනවා ඔයාට මේ සම්බන්ධව හොඳටම තේරෙන්නේ නැති කියලා ගැටලුවක් තියෙනවා නම් ඔයාට පුළුවන් අපේ WhatsApp channel එකට message එකක් දාන්න. නැත්නම් ඔයාට පුළුවන් comment section එකේ comment කරන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like එකක් දාන්න. අනිත් අයටත් ඉගෙන ගන්න පුළුවන්කමක් තියෙනවා කියලා හිතෙනවා නම් මේ වීඩියෝ එක අහලා ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක අනිත් අයත් එක්ක share කරන්න. ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න. ඒ වගේම තමයි මම මෙතනදී කතා නොකරපු තව එක operators වර්ගයක් තියෙනවා. ඒ තමයි bitwise operators කියලා කියන්නේ. අපිට programming languages වලදී අපිට bitwise operators ගැන කතා කරන්න වෙනවා. නමුත් සාමාන්‍ය අපි program එකක් කරනකොට ගොඩක් වෙලාවට අපිට මේ කියන operators වලින් අපිට අපේ වැඩේ කරගන්න පුළුවන්. නමුත් ඔයාලා හිතනවා නම් ඔයාලට bitwise operators ගැන දැනගන්න ඕනේ කියලා මේ වීඩියෝ එක දිග වැඩි වෙන නිසා මම ඒ ගැන කතා කරන්න යන්නේ නැහැ. මම වෙනම වීඩියෝ එකක් කරන්නම්. ඔයාලට ඒ ගැන අවශ්‍යයි නම් අපිට කියන්න. එතකොට අපිට පුළුවන් bitwise operators මොනවද JavaScript වල තියෙන සහ ඒවා කොහොමද අපි පාවිච්චි කරන්නේ මොන වගේ වෙලාවලට අපිට පාවිච්චි කරන්න වෙන්නේ
සහ ඒව වැඩ කරන්නේ කොහොමද කියන එක ගැනත් අපි ඩීටේල් කතා කරමු. bitwise operators ගැන කතා කරනකොට අපිට binary data ගැන කතා කරලා වෙලා අපි මේ දෙන numbers වල තියෙන එහෙම නැත්නම් මේ මොන හරි values වල තියෙන binary code මොනවද කියන එකත් identify කරගෙන තමයි අපිට bitwise operators ගැන කතා කරන්න වෙන්නේ. එතකොට ඒක ගොඩක් දිග වැඩි වෙන නිසා මම මේ වීඩියෝ එකේදී ඒක ගැන කතා කරන්න යන්නේ නැහැ. ඔයාලට අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයාලට අපිට කියන්න පුළුවන්. එතකොට අපිට වෙනම වීඩියෝ එකක් ඒ වෙනුවෙන් හදන්න පුළුවන්. හරි. අපේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. bell icon එක click කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකත් ඔයාලට අපි දාපු ගාම ඔයාගේ ළඟට ගන්න පුළුවන් වෙන නිසා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. ඔයාලට සුබ දවසක්.